Hi guys, අපි කලින් වීඩියෝ එකේ කතා කරේ අපේ මේ backend development වලට පොඩි introduction එකක් දෙන එකක් ගැන. දැන් අපි මේ වීඩියෝ එකේ අන්තිමට කතා කරා වගේ මේක තමයි දෙවෙනි එපිසෝඩ් එක සහ මේකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ REST APIs කියන්නේ මොකක්ද කියලා. ඒ වෙලේ මම කිව්වා REST APIs කියන බර වචන ඉච්චර හිතන්න එපා. ඒක දිග වචනේ තමයි representational state transfer application programming interface කියන එක. ඒක වෙලේ හිතන්න එපා කිව්වා. අපි අද වීඩියෝ එකෙන් බලමු REST APIs කියන්නේ මොකක්ද කියලා සරලව බලාගෙන යමු. දැන් මේ තියෙන පුංචි එක්සැම්පල් එකක් ඔයගොල්ලෝ REST APIs හඳුනගන්න. චුටි සිනාරියෝ එකකින් අපි අරන් තියෙනවා. දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා A කියලා කම්පියුටර් එකක් තියෙනවා. මෙතන තව කම්පියුටර් එකක් තියෙනවා. මේ දෙන්න එකිනෙකට ඩිරෙක්ට් සම්බන්ධතාවයක් නැහැ. මේ දෙන්න වෙන වෙනම ඉන්නවා. මේ දෙන්නට ඕනි වෙනවා මේ දෙන්න අතර කතා කරගන්න. මේ සිස්ටම්ස් දෙක අතර කතා කරන්න ඕන වෙනවා. සමහර විට ඔයා හිතන්න මේ තමයි ඔයාලා බෑක් එන්ඩ් එක, මේ තියෙන ෆ්‍රන්ට් එන්ඩ් එක. එහෙම නැත්නම් මේක සිස්ටම් එක, මේ තව සිස්ටම් එකක්. රයිට්. එතකොට දැන් මෙයාට ඕනි වෙනවා මේ කම්පියුටර් එකත් එක්ක කතා කරන්න. එතකොට මෙයා දන්නේ නැත්නම් මෙයා මේ පැත්තට කතා කරන්න එවන ෆෝමැට් එක. මොකද මේගොල්ලෝ මිනිස්සු නෙමෙයි. දැන් ඔයා හිතන්න මෙතන එක මිනිස්සෙක් ඉන්නවා. එයා සිංහල කතා කරන කෙනෙක්. මෙයා වෙල ජපන් කතා කරන කෙනෙක්. මෙයාට තේරුම් ගන්න බැරි නම් මෙයා කියන එක, මෙයාට තේරුම් ගන්න බැරි නම් මෙතන මෙයා කියන එක, ඒ දෙන්න අතර කමියුනිකේෂන් එකක් කියන්නේ සංවාදයක් ගොඩනගින්න විදියක් නැහැ. අන්න ඒ වගේ මෙයාට ඩේටා ටිකක් යවද්දි සහ ඒ කියන්නේ මෙයාගේ රික්වෙස්ට් එකක් ඉල්ලද්දි මෙයා රෙස්පොන්ස් එකක් යවද්දි ඒ දෙගොල්ලම දැනගෙන ඉන්න ඕනේ මේගොල්ලෝ මොන ෆෝමැට් එකකින්ද මේ ඩේටා ටික එවන්නේ කියලා. අන්න ඒක දැනගෙන ඉන්න ඕනේ. යම්කිසි ස්ටෑන්ඩඩ් ෆෝමැට් එකකට තමයි මේගොල්ලෝ අතර සංවාදෙ වෙන්න ඕනේ. අන්න එහෙම ඇති කරගන්න රූල්ස් කිහිපයකට තමයි මේ REST API කියලා කියන්නේ. දැන් අපි බලමු එක්සැම්පල් එකකට. දැන් මෙතන වෙන්නේ ඔයා හිතන්න මෙයා රික්වෙස්ට් එකක් කරලා තියෙනවා. මෙයා මෙයාගෙන් ඉල්ලලා තියෙනවා යම්කිසි data ටිකක්. මෙයාගෙන් යම්කිසි data ටිකක් ඉල්ලලා තියෙනවා. එයා ඒක කමා separated විදියට ABC DEF EFG කියලා කමා separated විදියට මෙයාට එවනවා. නමුත් මෙයා බලාපොරොත්තු වෙලා ඉන්නේ මෙහෙම කමා වලින් සෙපරේට් වෙච්ච වැලියුස් ටිකක් නෙමෙයි. මෙයා බලාපොරොත්තු වෙලා තියෙන සමහරට මෙහෙම එකිනෙකා පස්සේ එකිනෙකා තියෙන ලිස්ට් එකක් වෙන්න පුළුවන්. මොකද මේ දෙන්න අතර ස්ටෑන්ඩඩ් එකක් නැහැ මේ වෙද්දි. එක කොමන් ඒගොල්ලෝ ඇති කරගත්තු එක ස්ටෑන්ඩඩ් එකක් නැහැ. ඒතර මෙයා එවන්නේ මේකමයි කියලා මෙයාට ගැරන්ටි වෙන්න බෑ. ගැරන්ටි වෙන්න බෑ. එතකොට ඒව මෙයා ප්‍රොසෙස් කරන්නේ නැද්දි මෙයාගේ රැස් වෙනවා. එතන ප්‍රශ්නයක් ඇති වෙනවා. අන්න ඔය වගේ ඒවල් වලට සොලියුෂන් එකක් විදියට මේ REST APIs ඇවිල්ලා තියෙනවා. right. දැන් අපි බලමු මොකද්ද මේ REST APIs කියන වචනේ තේරුම කියලා ඒක කැලි වලට කඩාගෙන බලමු. REST කියන්නේ representational state transfer application programming interface කියලා අපි ඉස්සෙල්ලත් කිව්වා. එතකොට මේක කැලි වලට කැඩුවොත් පළවෙනි එකේ තියෙන representational කියලා. representational කියලා කියන්නේ දැන් අපි ඉස්සෙල්ලා කියපු විදිහට මේ දෙන්න අතර යම්කිසි සංවාදයක් වෙන්න නම් මේ දෙන්න කලින් එකඟ වෙලා තියෙන්න ඕනේ මෙන්න මේ ෆෝමැට් එකේ data තමයි මම යවන්නේ සහ මෙන්න මේ ෆෝමැට් එකේ data තමයි මම accept කරන්න කියලා කලින් එකගතාවයකට ඇවිල්ලා තියෙන්න ඕනේ. අන්න ඒ කියපු ෆෝමැට් එකෙන් තමයි data represent කරන්න ඕනේ. data represent කරන්න ඕනේ මේ ෆෝමැට් එකෙන් කලින් එකඟ වෙච්ච ෆෝමැට්. ඔහොම ෆෝමැට් කිහිපයක් තියෙනවා. ලෝකෙම එකඟ වෙච්ච JSON කියලා ෆෝමැට් එකක් තියෙනවා, XML කියලා ෆෝමැට් එකක් තියෙනවා. දැන් හිතන්න එපා. එහෙම ෆෝමැට්ස් තියෙනවා. අන්න එහෙම එකඟ වෙච්ච ෆෝමැට් එකකින් තමයි මේ දෙන්න අතර සංවාදය යන්න ඕනේ. එහෙම වුණාම තමයි මේ A කියන එක මෙයාට යවන දේත් මෙයා යවන දේ මෙයාට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ අන්න එතකොට. right. එතකොට අන්න ඒක තමයි representational කියලා කියන්නේ. state කියලා කියන්නේ දැන් මෙයාට එවනවනේ යම්කිසි රික්වෙස්ට් එකක්. ඊට පස්සේ ඒ රික්වෙස්ට් එක එව්වම මෙයාගෙන් දෙයක් ඉල්ලුවම අන්න ඒ දේ ප්‍රොසෙස් කරලානේ මෙයා යම්කිසි දත්තයක් මේ පැත්තට යවන්නේ. මෙහෙම එවන රික්වෙස්ට් එකේ මේක ප්‍රොසෙස් කරන්න අවශ්‍ය ඔක්කොම ඉන්ෆෝමේෂන් ටික තියෙනවනේ. ඒ කියන්නේ මෙයා එකපාරකට එක දෙයක් ඉල්ලුවොත් මෙයාගේ ප්‍රොසෙස් කරන්න ඕනේ ඔක්කොම ඩීටේල්ස් ටික මේ ඉල්ලන රික්වෙස්ට් එකේ තියෙන්න ඕනේ. එහෙම එව්වට පස්සේ මෙයා අදාළ රෙස්පොන්ස් එක යවනවා. එහෙම නැතුව දැන් මෙතන මේ කෙනෙක් කියලා හිතන්නකෝ, මෙතන තව ක්ලයන්ට්ලා ඉන්නවා කියලා හිතන්නකෝ ගොඩක්. මේ A කියන ක්ලයන්ට් මෙතන B කියලා මෙයා B කියලා හිතන්න. එතකොට මේ B කියන එක්කෙනා A ගෙන් ඉල්ලනවා දෙයක්. ඊට පස්සේ C කියන එක්කෙනත් A ගෙන් ඉල්ලනවා දෙයක්. එතකොට මේ B A කලින් කතා කරපු එක C A ආපහු කතා කරද්දී ඒ දෙක අතර මේ ඩිපෙන්ඩන්සි එකක් තියෙන්න බෑ.
කලින් රික්වෙස්ට් මත දැන් ප්‍රොසෙස් කරන රික්වෙස්ට් එකේ කිසිම බලපෑමක් වෙන්න බෑ. රයිට් ඔන්න ඕක තමයි මේකේ ස්ටේට් කියන එකේදී කතා කරන්නේ. ට්‍රාන්ස්ෆර් කියලා කියන්නේ මෙහෙම ක්ලයන්ට් කෙනෙක් යම්කිසි රික්වෙස්ට් එකක් ඉල්ලුවම මෙන්න මේ රිසෝස් එකේ තියෙන ස්ටේට් එක තමයි ට්‍රාන්ස්ෆර් කරන්නේ. අන්න ඕක තමයි මේ REST කියන වචනේ තේරුම. අපි දැන් මේකදී කතා කරන්න යන්නේ මෙන්න මේ REST APIs අපි කියනවා modern web development වල building block එකක් කියලා. අපි බලමු ඇයි ඒක කියන්නේ හේතුව කියලා. දැන් මෙතන තියෙනවා එහා පැත්තේ REST APIs are essential in modern web development enabling communication between different software systems over internet. දැන් මම ඉස්සෙල්ලා පෙන්නපු example එකම තමයි මෙතන දැන් සරලව තියෙන්නේ AB කියලා සිස්ටම් එක. නමුත් අපි ඉන්ටර්නෙට් එකට යද්දී ඕක නෙමෙයි කේස් එක. මෙතන සිස්ටම්ස් ගොඩාක් අතර තමයි සංවාද වෙන්නේ. ඒතර මේගොල්ලෝ common format එකක දැනගෙන ඉන්න ඕනේ. හරි. වෙබ් ඩෙවලොප්මන්ට් කියන්නේ මොකද්ද? වෙබ් කියන්නේ පරිගණක එකිනෙකා අතර කතා කර ගැනීමක් එතන වෙන්නේ. එතකොට අන්න ඒකෙදි ඔයාලට තේරෙනවා ඇති මේ REST APIs මෙන්න මේකේ තියෙන වැදගත්කම කොච්චර වැදගත්ද කියලා. ඒ කියන්නේ මෙන්න මේ A කියන එක්කෙනා සහ B කියන එක්කෙනාගේ තේරුම් ගැනීම. මෙයාට මෙයයි යම්කිසි ස්ටෑන්ඩඩ් ෆෝමැට් එකකින් තේරුම් ගැනීම වැදගත් වෙනවනේ. අන්න ඒක තමයි මේ ඉන්ටර්නෙට් එකේදී. අන්න ඒ හේතුව නිසා තමයි මේ දැන් ඉන්ටර්නෙට් කියලා කියන්නේ පරිගණක ගොඩක් එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඔන්න ඔතනදී ওই REST APIs කියන කතාව කොච්චර වැදගත් වෙනවද කියලා හිතන්න. මොකද එක මැෂින් එකකින් එවන දෙයක් තව මැෂින් එකක් තේරුම් ගන්න පුළුවන් වෙනවා. එහෙම තේරුම් ගන්න පුළුවන් වෙන්න විශාල හේතුවක් වෙලා තියෙනවා මේ REST APIs කියන්නේ. අන්න ඒකයි කියන්නේ මේ modern web development වල REST APIs කියන්නේ ගොඩාක් වැදගත් දෙයක් කියලා. දැන් ඕකට හේතු කිහිපයක් තියෙනවා. අපි බලමු පළවෙනි එක තමයි ස්ටෑන්ඩඩයිසේෂන්. ස්ටෑන්ඩඩයිසේෂන් කියලා කියන්නේ අර ඉස්සෙල්ලා කියපු කතාවම තමයි මෙයයි අතර කතා කරනවා නම් මේ දෙන්නේ යම්කිසි ස්ටෑන්ඩඩ් එකක් අනුව තමයි කතා කරන්නේ. අපි ඉස්සෙල්ලා කිව්වා JSON ෆෝමැට් එක XML ෆෝමැට් එක ඔන්න වගේ මොකක් හරි එක කලින් එකඟ කරගත්තු ෆෝමැට් එකකින් තමයි මේගොල්ලෝ කතා කරන්නේ. ෆ්ලෙක්සිබිලිටි. ඒ කියන්නේ දැන් REST APIs වල දැන් ඔයා හිතන්න මෙයා හදලා තියෙන්නේ Python මෙයා Python වලින් ලියපු ප්‍රෝග්‍රෑම් එකක් තියෙන සිස්ටම් එකක්. මෙයා Java වලින් ලියපු ප්‍රෝග්‍රෑම් එකක් තියෙන සිස්ටම් එකක්. නමුත් ප්‍රශ්නයක් වෙනවද? මේ දෙන්න අතර මේ මැද්දේ යවන්නේ මේගොල්ලෝ යම්කිසි ස්ටෑන්ඩඩ් ෆෝමැට් එකක් නම් ඒ ෆෝමැට් එක මෙතන Java වේවා Python වේවා මොනවා වුණත් මේ දෙන්නට තේරුම් ගන්න පුළුවන් නම් එතනදී ප්‍රශ්නයක් වෙන්නේ නැහනේ. භාවිතා කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකවත් භාවිතා කරන සිස්ටම් එකවත් මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේගොල්ලෝ කතා කරන්නේ යම්කිසි ස්ටෑන්ඩඩ් එකකින්. ඒක ලෝකෙම සම්මත කරගත්තු දෙයක්. එතකොට මේ දෙන්න අතර මෙයා Python වලින්ද මෙයා Java වලින්ද ඒක අදාළ වෙන්නේ නැහැ කීයටවත්. ඒක තමයි ෆ්ලෙක්සිබිලිටි කියන්නේ. එක ෆ්‍රේම්වර්ක්ස් එක ඩිවයිස් එක ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් හැම එකක් එක්කම ගනුදෙනු කරන්න මේකෙන් අපිට අවස්ථාවක් ලැබෙනවා. ස්කේලබිලිටි. ස්කේලබිලිටි කියලා කියන්නේ දැන් ඔයා මෙහෙම දැන් AB කියලා එක මැෂින් දෙයක් නෙමෙයි මේක කතා කරන්නේ. මෙන්න මේක හරහා අපි කිව්වා අර එක රික්වෙස්ට් එක රික්වෙස්ට් එක තව රික්වෙස්ට් එක බලපාන්නේ නැහැ කියලා කිව්වනේ. අන්න ඒ හේතුව නිසා මේක අපිට ස්කේලබල් කරන්න පුළුවන්. ඩිවයිස් ගණනාවක් එක කතා කරන්න පුළුවන් වෙන විදිහට මේක වැඩි කරන්න පුළුවන්. එතකොට මේ REST APIs ඩිසයින් කරලා තියෙන ඒවා ස්කේලබල් වෙන්න පුළුවන් විදිහට. ලොකු රික්වෙස්ට් ප්‍රමාණයක් හැන්ඩල් කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේවා හැන්ඩල් කරන්නේ. මේවා හදලා තියෙන්නේ. right. ඊට පස්සේ තව එකක් තමයි modularity කියන්නේ. modularity කියලා කියන්නේ මේ REST APIs අපිව උනන්දු කරන systems ඒ කියන්නේ modular approach එකකින් develop කරන්න. ඒකට example එකක් තමයි දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති microservices කියලා architecture එකක් තියෙනවා. ඒකේ වෙන්නේ අපි backend එක හරි මොකක් හරි ගහද්දී ඒ system එක ගහද්දී ඒක වෙන වෙනම modules විදියට තමයි develop කරන්නේ. security සම්බන්ධව handle කරන එක කොටසක් ඉන්නවා. ඊට පස්සේ තව සිස්ටම් එකේ ෆීචර් එකක් හැන්ඩල් කරන තව සිස්ටම් එකේ කැලලක් තියෙනවා. ඒවා වෙන වෙනම තියෙන්නේ කියලා හිතන්නකෝ. අන්න එහෙම ඒගොල්ලෝ වෙන වෙනම හිටියත් මේගොල්ලෝ අතර කමියුනිකේෂන් එකක් තියෙන්න ඕනේ නිතරම. අන්න ඒ කමියුනිකේෂන් එක අපිට ඇති කරන්න පුළුවන් මේ REST APIs නිසා. එතකොට අර එකම සිස්ටම් එක අපිට මෙහෙම වෙන වෙනම තියාගන්න පුළුවන්. වෙන වෙනම තියාගෙන ඒගොල්ලෝ අතර අදාළ සංවාද වෙන වෙනම කරන්න පුළුවන්. එතකොට මේ කියන සිස්ටම් එක වෙනම අපිට මේන්ටේන් කරගන්න පුළුවන්. මොකක් හරි error එකක් ආවොත් ඒවා ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. මොකද දැන් මේව වෙන වෙනම තියෙන. එක ගොඩේ තියෙනවට වඩා වෙන වෙනම මෙහෙම මොඩියුලර් විදියට තිබ්බම හරිම ලේසි errors අඳුර ගන්න ලේසි. ඊට පස්සේ මේවා ඉන්ඩිපෙන්ඩන්ට් නේ තියෙන්නේ. මේන්ටේන් කරන්න ලේසි. ඊට පස්සේ අපිට මොකක් හරි එක කොටසක් වෙනස් කරන්න වුණොත් අපි ඒ කොටස විතරයි වෙනස් කරන්නේ. මෙහෙම අර එකට තියෙද්දි සම්පූර්ණ සිස්ටම් එක වෙනස් කරනවා වගේ දෙයක් නෙමෙයි මෙතනදී වෙන්නේ. ඊ අදාළ කොටස විතරයි වෙනස් කරන්නේ. ඔන්න ඔය වගේ දේවල් අපිට පුළුවන් වෙනවා මේ REST APIs එක්ක. ඊළඟ එක තමයි statelessness කියන්නේ.
දැන් ඔය ස්ටේට්ලස්නස් කියන කතන්දරේ ඉස්සෙල්ලත් කතා කරා REST කියන වචනේ පැහැදිලි කරද්දී එතකොට මේ ස්ටේට්ලස්නස් කියන එකෙන් අදහස් වෙන්නේ මොකක් හරි රික්වෙස්ට් එකක් ක්ලයන්ට් සර්වර් එකට යවද්දී ඒ රික්වෙස්ට් එක ප්‍රොසෙස් කරන්න අවශ්‍ය සියලුම ඉන්ෆෝමේෂන් ටික ඒ රික්වෙස්ට් එකේ තියෙන්න ඕනි. එහෙම නැතුව කලින් රික්වෙස්ට් එකක් මත මේක රඳා පවතින්නේ නැහැ. කලින් රික්වෙස්ට් එක මේ සර්වර් එකේ ස්ටෝර් කරගෙන එහෙම දේවල් කරන්න ඕනේ නැහැ. මෙයාගේ රික්වෙස්ට් එක ප්‍රොසෙස් කරන්න ඕනි ඔක්කොම ඩේටා ටික අදාළ ඉන්ෆෝමේෂන් ටික මෙයාගේ තියෙනවා. ඒවා අනුව අදාළ ප්‍රොසෙස් කිරීම කළා ආපහු රෙස්පොන්ස් එකක් එවීම තමයි කරන්නේ. ඔන්න ඔය වගේ වාසි කිහිපයක් තියෙනවා අපිට මේ REST APIs භාවිතා කරද්දී. අන්න ඒ වගේ හේතු නිසා තමා මේක modern web development වල building block එකක් කියලා කියන්නේ. මම හිතනවා ඒක තේරෙන්නේ නැති කියලා ඔයගලන්ට. දැන් අපිට කතා කරන්න තියෙන REST API කියන්නේ මොකක්ද කියලා තේරුම් ගන්න තියෙන තවදුරටත්. එතකොට මේ REST API මේ REST කියන ආකිටෙක්චර් එක ඩිපෙන්ඩ් වෙලා තියෙනවා key principle කිහිපයක් මත. එතකොට ඔයගොල්ලෝ මේ REST ගැන කතා කරද්දී මුලින්ම දැනගන්න ඕනේ දේවල් ටිකක් තමයි HTTP methods කියන්නේ මොනවද? ඒ වගේම status code කියන්නේ මොනවද? ඔන්න වගේ දේවල් කිහිපයක් දැනගන්න වෙනවා. ඒවා කෝස් එකේ ඉස්සරහට යද්දිත් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙයි. මම ඒක සරලව කියන්නම් මෙතනදී. දැන් එතකොට ඒ කියන රිසෝස් එකට මෙයාට ඕනි වෙනවා කියලා හිතන්න මේ සර්වර් එක දැන් මෙයා ඇවිල්ලා e-commerce application එක. sorry මෙයා ඇවිල්ලා e-commerce application එක backend එක. මෙන්න මෙතනදී ඕනි වෙනවා මොනවා හරි මේකේ තියෙන ඩීටේල්ස් ටිකක් නිකන් ගන්න. නිකම්ම ගන්න. එතකොට මෙයා අදාළ ප්‍රොසෙස් කිරීමක් පෙන්නලා ඒ ඩීටේල්ස් ටික ලස්සනට මේ පැත්තේ පෙන්නනවා. එතකොට එහෙම ගන්න ඕනි නම් මෙයා යූස් කරන්න ඕනි අර කියපු HTTP methods වල get කියලා method එකක් තියෙනවා. මෙන්න මේ get කියලා method එකක් තියෙනවා ඒක යූස් කරන්න ඕනි. අපි මේවා තව ගැඹුරින් ඉස්සරහදී කතා කරමු. දැන්ට ඔයගොල්ලෝ මතක තියාගන්න get කියලා HTTP method එකක් තියෙනවා. ඒක යූස් කරන්නේ මොකද්ද? මෙන්න මෙයාට මෙයාගෙන් මොනවා හරි ඩීටේල්ස් ටිකක් ගන්න ඕන නම් අපි get කියන HTTP method එක යූස් කරනවා. ඒ වගේම තියෙනවා post කියලා HTTP method එකක්. මේ post කියන HTTP method එකෙන් කරන්නේ මෙයාට ඕනි කියලා හිතන්න මෙයා ඔන්න මෙයාගේ මේ දැන් e-commerce application එකක් කියවනේ. e-commerce application එකට මුලින්ම register වෙන්න යන්නේ. register වෙන්න යද්දි මෙයාගේ අදාළ email එක, තව මොනවා හරි password ටික ඔන්න ඔය වගේ ටිකක් details ටිකක් enter කරලා මෙයාට ඕනි වෙනවා මේ පැත්තට data ටිකක් යවන්න. අන්න එහෙම ඕනි වෙනවා නම් අපි ඒ වගේ වෙලාවට post කියලා method එක use කරනවා. post කියන method එකෙන් එතකොට මේ පැත්තට data ටික යවනවා. ඉස්සෙල්ලා මොකද get කියන method එකෙන් ඕනේ උනේ මෙයා request එක යවනවා මෙන්න මේ ටික මට එවන්න කියලා. එතකොට මෙයා මේ ටික එවනවා. post කියන්නේ මොකද්ද? මේ වචන දෙකේම තේරුම් බලන්න. get කියන්නේ ගන්නවට. post කියන්නේ post කරනවා වගේ. ඒ කියන්නේ යවනවා වගේ. එතකොට post කියන්නේ මෙන්න මෙතන තියෙන details ටික මේ පැත්තට යවන්න අපි ගොඩක් වෙලාවට ඒක use කරනවා. ඊට පස්සේ තියෙනවා put delete කියලා තව method එකක්. ඒකත් එතකොට put කියන method එක හිතන්න ඔයාලට ඕනි වෙනවා ඒක ගොඩක් වෙලාවට use කරන්නේ update task වලට. ඒ කියන්නේ ඕගොල්ලන්ට ඕනි වෙනවා ඕගොල්ලන්ගේ user name එක වෙනස් කරගන්න. අන්න ඒ වෙලාවට මෙයාට put HTTP method එකක් use කරලා මෙයාට කියන්න පුළුවන් මෙන්න මේක update කරන්න කියලා. මෙයා අදාළ details ටික මෙතන දාලා මේ HTTP put කියන HTTP method එක use කරලා මෙයාට යවන්න පුළුවන් මෙන්න මේක update කරන්න කියලා. ඒ වගේම delete ඒ වචනේ තියෙන විදිහටම ඔයාලට තේරෙනවා ඇති. ඔයාලගේ user account එක හරි මොකක් හරි delete කරගන්න ඕන නම් අන්න ඒ වෙලාවට delete කියන HTTP method එක මේ පැත්තට යවන්න පුළුවන්. ඒ level එකෙන් දැන්ට තේරුම් ගත්තම ඇති. ඊට පස්සේ status code කියලා එකක් තියෙනවා. status code කියලා කියන්නේ දැන් මෙයා request එකක් යවනවානේ. සමහර වෙලාවට සර්වර් එකේ සර්වර් එක ඩවුන් වෙන්න පුළුවන් ඒ වෙලාවට. එතකොට මෙයා කොහොමද අඳුරගන්නේ? එහෙම නැත්නම් සර්වර් එකේ මොකක් හරි ඉන්ටර්නල් සර්වර් එකක් එන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන මොකක් හරි error එකක් එන්න පුළුවන්. අන්න ඔය වගේ එක එක ඒවා අඳුරගන්න සම්මත වෙච්ච කෝඩ් කිහිපයක් තියෙනවා. 200 300 ඔබට සමහර වෙලාවට දැකලා ඇති 404 කියලා එහෙම කෝඩ් එකක් තියෙනවා. අන්නේ කෝඩ් වලින් මෙයාලට අඳුරගන්න පුළුවන් මෙන්න මේකයි දැනට තත්ත්වය සර්වර් එකේ කියලා. right? අන්න ඒ වගේ අඳුරගන්න අංක ටිකක් තමයි මේ ස්ටේටස් කෝඩ් කියන්නේ. ඒකත් ලොකුට හිතන්න එපා. දැන්ට මෙන්න මේවා ගැන පොඩි අවබෝධයක් ලැබුණා නම් ඇති. මෙන්න මේ HTTP කියන්නේ REST APIs වල මෙන්න මේ HTTP methods භාවිතා කරලා මෙන්න මේ වැඩ ටික කරගන්න පුළුවන් සහ ස්ටේටස් කෝඩ්ස් කියලා જાතියක් තියෙනවා. ඒවා අපි ඒවා ඒ කියන්නේ අපි යූස් කරන්නේ සර්වර් එකේ තියෙන එකිනෙක තත්ත්ව අඳුරගන්න තමයි යූස් කරන්න කියලා දැන්ට තේරුණොත් ඇති. right. එතකොට මේ REST API එක අපි අඳුරගන්නේ කොහොමද? මේ REST API අපිට නිකන් URL එකක් වගේ තමයි access කරන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන මම මෙතන දාලා තිනවා URL එකක් https:/api.example.com/users ඔහොම කියලා මෙතන තියෙන URL එක.
එතකොට ඔයා හිතන්න අර කියපු get method එකෙන් ඔයා මෙතන මොනවා හරි ඔයා වෙබ් බ්‍රවුසර් එක වෙන්නේ නැති මෙන්න මේ URL එක කෝල් කරනවා කියලා හිතන්නකෝ. එතකොට අර සම්මත කරගත්තු එක ෆෝමැට් එකකින් data ටික ඔයාලට ලස්සනට පෙන්නනවා REST APIs use කරනවා. ඒ ස්ටෑන්ඩඩ් එක use කරනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ URL වලින් එන්නේ. එතකොට ඒ URL use කරලා අපිට අර resources ගැනීම. එහෙම නැත්නම් මෙන්න මේ URL එක use කරලා අපිට පුළුවන් මොකක් හරි post කරන්න පුළුවන්. ඊට පස්සේ put කරන්න පුළුවන්, delete කරන්න පුළුවන්. මේ URL එක නෙමෙයි, ඒවට වෙන වෙනම URLs තියෙනවා. ඒවා use කරලා ඔයාලට get post delete ඔය වගේ http methods වලින් වැඩ ගන්න පුළුවන් එක ඒවා. එතකොට ඒ කියන්නේ දැන් ඒ වයින් වෙන්නේ create read delete update ඔන්න වගේ operations නේ වෙන්නේ. ඔන්න ඕවා කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ කියන REST APIs පාවිච්චි කරලා. එතකොට structure එක ගත්තයින් පස්සේ REST API එකක මේ REST API URL එකක තියෙනවා මුලින්ම protocol එක තියෙනවා. ඒ කියන්නේ HTTP ද HTTPS ද කියලා protocol එක තියෙනවා. ඊට පස්සේ ඊළඟට තියෙනවා domain එක api.example.com කියන්නේ ඒකේ තියෙන domain එක. ඊට පස්සේ ඒ අදාළ path එකයි query parameters තියෙනවා. query parameters කියන්නේ මෙන්න මේ වෙනස් වීම වෙනවා. ඕවා ගැන ලොකුවට හිතන්න එපා. දැන්ට හිතන්න. මෙන්න මේ REST API වල endpoint එකට හැමතිස්සෙම unique URL එකක් තියෙනවා. ඔයා ඉල්ලන්නේ යම් කිසි දෙයක්ද අන්න ඒ දෙයට වෙන වෙනම URLs තියෙනවා. example එකකට usersලා ගන්න වෙනම තැනක් තියෙනවා. වෙනම මේක unique URL එකක් තියෙනවා. usersලාව post කරන්න වෙනම URL එකක් තියෙනවා. update කරන්න වෙනම URL එකක් තියෙනවා. වෙනම unique URLs තියෙනවා. හරි. ඒ වගේම මොකක් හරි එහෙම නැත්නම් ඔයාට හිතනවා නම් මොකක් හරි product එකකට අදාළ details ගන්න වෙනම URL එකක් තියෙනවා. ඒ වයින් අපිට එක එක වැඩ කරගන්න පුළුවන්. මම හිතනවා මේ REST API ගැන ඔයගලන්ට පුංචි හරි අවබෝධයක් ලැබුණායි කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහල comment section එකේ දාන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් අපේ channel එකේ එන වීඩියෝස් වලට කැමති නම් පහලින් subscribe කරන්න. ඒ වගේම ඊට හැපෙද්දී තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මේ දේවල් ඉගෙන ගන්න කැමති ඔයගලගේ යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඒගොල්ලොත් එක්ක මේක share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බ වෙමු.